උදාවේ මල් මාගේ ලුම්. අයියලා මෙහෙද? නෑ නංගි, අපි කොළඹ මේ ට්‍රිප් එකක් යන ගමන්. ඔව්, අපි එයාක්‍රාෆ්ට් ඉංජිනේර්ස්ලා. නිවාඩුවක් හම්බුණා. ආ ඇත්තද? මේ අයියලාට කියන්න මේ පොඩි කාලේ ඉඳන් මමත් ආසාවෙන් හිටියේ එයා හොස්ටර් කෙනෙක් වෙන්න. අයියෝ දාලා දෙන්නම්. ඕක සුළු දෙයක්. වැඩේ කරලා දෙන්නම්කෝ. නංගි නම්බරේ දෙන්නකෝ. ආ හරි අයියේ. හා. මේ අනිල් පුතා මං අහන්න හිටියේ. දැන් ගිය සැරේ ඒ ලෙවල් ෆේල් වෙච්ච එක මේ සැරේ ආපහු කරනවද? මේ පියල් පුතා හිනා වෙන්නේ නිකන් පාස් වෙලා කැම්පස් ගියා වගේ. තුන් සැරේම ෆේල් නේද? එයා ක්‍රාෆ්ට් ඉංජිනියර්.